හලෝ මගේ රත්තරන් යාළුවනේ, අපි ඉන්නේ පොල්ගහවෙල රේල් ස්ටේෂන් එක. කෝච්චි පේනවා ඔයගොල්ලොන්ට පේනවා. අපි දැන් ඇවිල්ලා ඉන්නේ වොෂ්රූම් එකට, හරිද? ලංකාවේ තරම් අකානකාරයෝ ඉන්නවා කියලා බලා ගන්න පුළුවන්. මේ පුක දෙනවා කියලා දාලා ඔහොම කන්ටැක්ට් නම්බරේ දාලා ඊට පස්සේ එක එක දේවල් ලියලා තියෙනවා, නම්බර් දාලා තියෙනවා. ඉතින් අපේ ලංකාවේ මෙච්චර ලස්සන පරිසරයක් තියෙන මේ රේල් ස්ටේෂන් එකකටවත් ඇවිල්ලා ටොයිලට් පවා විනාශ කරන සක්කිලි ඉන්නවා. ඔයගොල්ලොන්ට බලන්න පුළුවන් වෙන තවත් එකක් දාලා තියෙනවා. ටොපා ලොකු ඒවට ආසයි. ඇති වෙනකන් උරන්න අරින්න දෙනවා. කන්ටැක්ට් නම්බරේ දාලා තියෙනවා. ඔය තව එක එක කුණුහරුප අපබ්‍රංශ දාලා තියෙනවා. මේ බෝඩ් එක අපි. මේ අපි ඉන්නේ මේ පිරිමි කට්ටිය වොෂ්රූම් එකක්. ඉතින් මෙහෙම දේවල් දාන්න ඇත්තටම කිව්වොත් මේ බෝඩ් එක. අසහනකාරයෝ. බෝඩ් එකේ ගහලා තියෙනවා. ඔව්, බෝඩ් එකකුත් ගහලා තියෙනවා. දැනුම් දීමයි මේ ඔබගේ ජාතික ධනය සුරක්ෂිතව භාවිතා කිරීම ඔබට වගකීමයි. ඔන්න වගේ ලොකු දෙයක් සඳහන් කරලා තියෙනවා. ඉතින් මිනිසුන්ට තේරෙන්නේ නෑ ඇත්තටම කිව්වොත්. කව කලකිරෙනවා යාළුවේ. එහෙනම් ඕක තමයි ඉතින් වීඩියෝ එකක් වශයෙන් කරේ. ඉතින් මේ කොල්ලොන්ට කියන්න තියෙන්නේ ගෑනු කට්ටිය නම් මේ වගේ දේවල් කරන්නේ නෑ. ඉතින් මේ වගේ දේවල් වලට ආපුවාම මේ වගේ අතල් ගන්න නෙවෙයි තියෙන්නේ, මේවා විනාශ කරන්න එපා කියලා තමයි කියන්න තියෙන්නේ. නැද්ද මචං? අප්පා මොකද බං ඔය කරන්නේ ගල්ගමුවේ රේල් ස්ටේෂන් එකේ දත් මදින්නේ? මදිනවා, දත් මදිනවා උදේම. ආ හොරගම් උඩට දත් මදිනවා ගල්ගමුවේ ලුංගි ස්ටාර්. අපේ නවාතැන් පොළ උනේ අන්න අතන විවේකාගාරයේ රුප්පරේ දත් මදිනවා. මමත් දත් මදින්න සූදානම් වෙනවා. කෝච්චිය ඇවිල්ලා මෙතන පොඩි විවේකයක් අරගෙන ඔය පහන් රේල් පාර එහෙනම් නැත්තම් යාළුවනේ ගුඩ් මෝර්නිං, අපි ගියා.